සුබ දවසක් සියලු දෙනාටම. අදත් ICT for you ඉතින් අලුත් පාඩමක් රැගෙන එනවා. මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ HTML වල ටේබල් එකකදී තීරු කීපයක් එකතු කරගන්න කියලා. අපි එකට කියනවා Colspan කියලා. තීරු කීපයක් එකතු කර කෝෂයක් සකසන්නට අවශ්‍ය වුණාට පස්සේ අපිට මෙන්න මේ ගුණාංගය භාවිත කරන්න සිද්ධ වෙනවා. එතනදී අපි මෙන්න මේ Colspan කියන වචනේ තමයි use කරන්නේ. Used to create a cell merging several columns. The value of this attribute is the number of columns merged. ඉතින් columns ටිකක් merge කරලා තමයි අපි මේ දේ සිද්ධ කරගන්නේ. මම මීට පෙර වීඩියෝ එකේදී කතා කරා ටේබල් එකකදී අපිට අවශ්‍ය කරන ගුණාංග කිහිපයක් සම්බන්ධව. එතනදී අපි කතා කරා align, width, height, background color එක, border color, background, cell padding and cell spacing කියන දේවල් සම්බන්ධව. Some attributes belongs to table tags. At last video I discussed this one: align, width, height, background color, border color, background color, cell padding and cell spacing. හරි. එතකොට මේ HTML කේතවලට අපි වගුවකට ඇතුළත් කරනකොට මෙන්න මේ TH, TR සහ TD කියන ඇට්‍රිබියුට්ස් අපිට සම්බන්ධ කරගන්න සිද්ධ වෙනවා. ඒතර අපි දන්නවා ටේබල් එකකදී කැප්ෂන් එකක් දානවා. ඒ කියන්නේ වගුවකට මාතෘකාවක් දානවා. ඒ කියන්නේ සම්බන්ධ විස්තරයක් දෙනවා. ඊළඟට මෙන්න මේ TR කියන ටැග් එක අපි දෙනවා. ඒතර TR කියන එකේදී කරන්නේ වගුවකට අලුත් පේලියක් එකතු කරන එක. ටේබල් රෝ. ඒතර අපි මෙතන උදාහරණයක් තියෙනවා ටේබල් රෝ එකද අපි TR දීලා බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙනවා green. ඊට පස්සේ මෙතන border color, ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙනවා yellow කියලා. ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකට අපිට පුළුවන් ඉමේජ් එකක් දෙන්න. ඒතර මේක TR උසුලණිය කියන්නේ TR ටැග් එක සම්බන්ධවයි මේ කතා කරේ. ඊළඟට TD එකේදීත් අපි කතා කරනවා කොහොමද මේ දෙන වගුවකට දත්තයක් ඇතුළත් කරන්න කියලා. ඒ කියන්නේ ඒක සෙල් එකකට. එතකොට අපි එතනදී දෙන්නේ TD කියලා. ඔන්න width එකක් දෙනවා 4 inches කියලා. border color එකක් දෙනවා green සහ background color yellow දීලා background එකටත් image එකක් දෙනවා. එතකොට මෙතනදී අපිට පුළුවන් වගුවේ පේලි කිහිපයක් හෝ තීර කිහිපයක් එකතු වෙන විදිහට merge කරලත් හදාගන්න. එතකොට මෙන්න මේක තමයි අපි දෙන code එක. එතකොට Colspan කියන්නේ columns කිහිපයක් අපි merge කරලා දෙන එක. දැන් මෙතනදී ගත්තොත් එහෙම table border එක තියෙනවා 1 inches දුන්නොත් එහෙම මෙන්න මේ වගේ පොඩි border එකක් එනවා. මෙතනදී 0 දුන්නොත් එහෙම අපිට border එකක් වෙන්නේ නැහැ. 2 inches දුන්නොත් මීට වඩා thickness එක වැඩි border එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හොඳයි. ඊළඟට අපි බලමු මේ TH කියන එකේදී අපි month සහ savings කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මේ table එක ගත්තොත් table එකේ columns වල heading එක තමයි තියෙන්නේ. ඒතර table එකේ heading එකට දීලා තියෙනවා මෙතනදී H1 එකෙන්. ඊළඟට මේක අපි close කරනවා. දැන් ඔබ දන්නවා open සහ closing tags මොනවද කියලා. ඊළඟට ඔන්න තව එකක් මම දෙනවා TD එකෙන් නැවත TR කියන එකක් open කරලා TD එකෙන් දෙනවා January and $100 කියලා. ඒතර ඒකත් close කරනවා. ඊළඟට තව TR එකක් දෙනවා February and $80 කියලා. ඒතකොට ඒක තමයි මේ තියෙන්නේ. ඊළඟට බලන්න අන්තිම columns දෙක merge වෙලා තියෙනවා. එතකොට ඒක තමයි අපි Colspan කියන්නේ. columns දෙකක් එකට එකතු වීම. ඒතර columns දෙකක් එකට එකතු වෙලා තියෙන මෙතන 2 inches වෙලා. එතකොට ඒ දෙකටම $180 කියලා අපි මෙතනදී type කරනවා. ඊට පස්සේ table එක අවසන් කරනවා අපි tag එක දීලා. මම හිතන්නේ දරුවන්ට මේක අමාරු වෙන එකක් නැහැ. මේකට කලින් වීඩියෝ එක බලලා ස්ටඩි කරලා තිබුණා නම්. හොඳයි. ඒකට තවත් උදාහරණයක් මේකක් තියෙනවා table border 1 ඊළඟට Colspan තියෙනවා 2 inches ඊළඟට land use කියලා මෙන්න මෙතනදී heading එකක් තියෙනවා. ඒ heading එක තමයි මෙතන තියෙන්නේ. ඊළඟට TD එකෙන් තියෙන use කියලා ඊට පස්සේ extend
සහ අනිත් ඩීටේල්ස් ටික මෙන්න මේ විදිහට අපි ඇතුළත් කරලා තියෙනවා. එතකොට Colspan කියවහම මොන කොලම්ස් දෙකද මර්ජ් කරන්න කියන එක අපි ඒ ටැග් එක හරහා දෙන්න ඕනේ. හොඳයි. ඔබ තවදුරටත් ICT for you සමග රැඳී සිටින්න. තවත් මෙවැනිම අලුත් පාඩමකින් ඔබ හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔබට සුබ දවසක්.